පස්වෙනි ඇක්සිමා එක. ඒක පැල දෙකක් තියෙනවා. ඒක දෙනවා 300 වෙන්න. පැල දෙකක් තියෙනවා. ගන්න කෙනෙකුට ඉල්ලන්නකෝ. පැල මගේ ළඟ ඕන තරම් තියෙනවා. මම දෙන්නම්. මෙන්න මෙයා මේ පඳුරක් විදිහට ලස්සනට හැදෙනවා. මේකෙත් පැල දෙකක් තියෙනවා. මේකේ එයා හයවෙනි එක, එයා දෙනවා 300 වෙන්න. මේ ඇක්සිමා එක මේක හත්වෙනි එක. මෙයා දෙනවා 400 වෙන්න. අටවෙනි එක මේ තියෙන්නේ. මෙයාගේ පැල ඕන තරම් තියෙනවා. මම මෙයා දෙනවා රුපියල් 250 වෙන්න. අටවෙනි එක. මෙයා ඉල්ලන්නකො පැල තියෙන ඕන තරම්. මේ නවවෙනි එක මේක සේල් වෙනවා, ගොඩාක් සේල් වුණා මගේ සේල් එකේ. මෙයා හරිම මිල එක්කෙනෙක්. මෙයා රුපියල් 500කින් දෙනවා. 500න් දෙනවා මෙයා. මෙයා ඒකේ පොඩි පැලේ තියෙනවා. ඒක දෙනවා 300 වෙන්න. ඒ නමය. ඇන්තූරියම් පැල දෙකකුත් තිබ්බා මේ පාර මම මල් සේල් එකට. මේ තියෙන රේන්බෝ පැලයක්. රේන්බෝ පැලේ මම බලන්න ඉස්සෙල්ලා කලින් ආපු මල මේ තියෙන්නේ. දැන් මේ තව මලක් එනවා. මේ තියෙන කොළයක්. මේක 10. මේක දෙනවා 750 වෙන්න. රේන්බෝ ඉතින් ඔයාලා දන්නවනේ මේක මිල වැඩි කියලා. මේකේ කට් කරන්න පුළුවන්. මේ මුල් උඩින් තියෙන්නේ යටින් කට් කරලා පැල ගොඩක් ගන්න පුළුවන්. මෙයා දෙනවා 650 වෙන්න. ලස්සන මල් දෙකකුත් තියෙනවා මේ. මල් දෙකක් තියෙනවා. එයා 650න් දෙනවා. මේ ඇක්සිමා එක මේ ගිය පාර මගේ සේල් එකේ පළවෙනි එකේම ගොඩක් ගියා. මේ පැල දෙකක් තියෙනවා. මේකේ පැලයක් තව තියෙනවා. මව් ශාකේ තියෙනවා. එයා මම දෙනවා 12 මේ. මේ 12 මම එයා දෙනවා රුපියල් 450 වෙන්න. පැල දෙකක් තියෙනවා 450 වෙන්න. මං ගොඩාක් මේ මල් තමයි මේ සේල් වුනේ. තව එකක් තියෙනවා එයාගෙන් මව් ශාකයක්. එයත් දෙනවා 450 වෙන්න. පැලයකුත් එක්ක තියෙනවා. තව තනි පැලයක් තියෙනවා පොඩි පැලයක්. ඒක දෙනවා 250 වෙන්න. මේ වගේ පැල ගොඩ තියෙනවා. ඉල්ලන්නකො කැමති කෙනෙක්. මෙයා දෙනවා 300 වෙන්න. 13 වෙනි එක මෙයා දෙනවා 300 වෙන්න. මේ 14 වෙනි එක එයා දෙනවා 300 වෙන්න. ඒකෙත් පඳුරට හැදිලා තියෙනවා, පැල දාලා පඳුරට හැදිලා තියෙන්නේ. එයාගේ පොඩි පැලේ තියෙනවා 150 වෙන්න දෙනවා මෙයා. මෙයා 150 වෙන්න දෙනවා. 15, 15, 15 මේ මෙයා දැන් ටිකක් ලොකුයි. මේකේ පොඩි පැල තමයි මගේ ගොඩක් තියෙන්නේ. ගොඩාක් තියෙනවා. මෙයා 300න් දෙනවා. ගන්න කැමති කෙනෙක් ඉල්ලන්නකෝ. මෙයා නම් මට මෙච්චරමයි ඉන්නේ. මෙයා මේ මව් ශාකේ මෙච්චරමයි ඉන්නේ. මෙයා 16, මෙයා දෙනවා 450. 450 වෙන්න. ඊළඟට මේ තියෙන්නේ මේ 17, ඒ ඇග්මා එකක්. ඒකේ අවුට්ලයින් එක මැදින් ගිහිල්ලා රෝස පාට. හරිම ලස්සනයි ඒකත්. ඒකේ දෙනවා 150. ඒකේ අනිත් ගහක් තියෙනවා, ඒකත් දෙනවා 150 වෙන්න. මේ ඇග්මා එක මේක දෙනවා 18, ඒකත් දෙනවා 150 වෙන්න. මේ 19 මේ ඇග්මා එකත් ඒකත් දෙනවා 150. පැල තියෙනවා ඕන කෙනෙක් ඉල්ලන්න. මෙයා 20, මෙයා නම් පොකුරට ලස්සනට හැදෙනවා වට්ටිය වගේ. දැන්ටත් මං මේ තියෙනවා. මෙයා දෙනවා රුපියල් 100න්. ඔයාලා සියලු දෙනාටම බොහෝමත්ම ස්තුතියි. මගෙන් මල් ලබාගත්තු. ඔයාලට මල් ඕනේ නම් මගේ මල් සේල් එකෙන් WhatsApp එකට මැසේජ් එකක් දාන්න.